ඔයගොල්ලෝ දැකලා තියෙනවද මෝල්ඩිව්ස් වල පිහි ෂාප් කරන විදිය? මේ ඒ කරන විදිය ඒකලා ඇවිල්ලා පිහි නයිෆ් ඒකවල ඔක්කොම ෂාප් කරන්නේ මේ විදියට. ඒක රෙස්ටොරන්ට් එකේ අවුට්සයිඩ් තමයි පෙන්වන්නේ. මේ අපේ බාර්ටෙන්ඩර් කෙනෙක් ගෙස්ලා දෙන්නෙක්ට කොක්ටේල් සර්ව් කරන විදිය. ඇත්තටම ගෙස්ලා මාර හැපි. බලන්නකො ගෙස්ලාගේ හිනාව. ඉතින් මම තාම මෙයාගේ ලස්සන මෝල්ඩිව්ස් වල රිසෝට්ස් වල ලස්සන වීඩියෝස් අරගෙන එන්නම්. මම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බයි.